ඇමරිකා එක්සත් ජනපදය ගැන ඔබ නොදන්නා තොරතුරු. ඇමරිකා එක්සත් ජනපදයේ පිහිටීම ගැන කතා කිරීමේදී උතුරු ඇමරිකා මහාද්වීපයේ මැද්දේ පිහිටා ඇති අතර ඇමරිකා එක්සත් ජනපදයට උතුරින් කැනඩාවත්, නැගෙනහිරින් ඇට්ලාන්ටික් සාගරයත්, දකුණින් මෙක්සිකෝවත්, බටහිරින් පැසිෆික් සාගරයත් පිහිටා තියෙනවා. ඇමරිකා එක්සත් ජනපදයේ මුළු විශාලත්වය ගත්තහම වර්ග කිලෝමීටර මිලියන 9.83ක් වෙනවා. ඇමරිකා එක්සත් ජනපදය ප්‍රාන්ත 50කින් යුක්තයි. ඇමරිකා එක්සත් ජනපදයේ ආර්ථිකය ලොව බලවත්ම ආර්ථිකය ලෙස හැඳින්වෙනවා. එහි සම්මත මුදල් ඒකකය වනුයේ ඇමරිකානු ඩොලර්. ඇමරිකා එක්සත් ජනපදයේ අගනුවර වොෂින්ටන් DC වේ. ජාතික භාෂාව වනුයේ ඉංග්‍රීසි. ඇමරිකා එක්සත් ජනපදයේ ජනාධිපති ඩොනල්ඩ් ට්‍රම්ප් වන අතර උප ජනාධිපති ජේ.ඩී. වැන්ස් මහතා වේ.